හෙලෝ ෆ්‍රෙන්ඩ්ස්, සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. එහෙනම් උඹලා හොඳින් ඉන්නවද? එහෙනම් අද අරන් ඇවිත් තියෙන්නේ සෝලෝ BRM කප් කරන එකක්. එහෙනම් අපි වීඩියෝ එකට යමු. තියෙනවා ට්‍රික් නම්බර් 1. ට්‍රික් නම්බර් 1 එකේ වෙන්නේ අපි කෙලින්ම BR map එකේ පීක් වලට බහින්න ඕනේ. පීක් වලට බැහැලා හොඳට ලූට් කරගන්න ඕනේ. පොඩක් ඉන්නකෝ මං කරලම පෙන්නන්න. මං බලාගෙන ඉන්නකෝ. මෙන්න මේ වගේ හොඳට ලූට් කරගන්න ඕන. ඔව්, හොඳට හැම තැනම ලූට් කරගන්න ඉන්න. හරිද උඹලා? ඔහොම ලූට් කරගත්තට පස්සේ අපි තැන් තැන් වල ඔන්න ඔය වගේ කිලක් දෙකක් දාගන්න. හරි. ඔහොම කිලක් දෙකක් දාගෙන ඔහොම තව ලූට් කරගන්න ඕන. හොඳට ලූට් කරගන්න ඕන. මුළු පීක් එකම හරි අවුලක් නෑ. හොඳට ලූට් කරගන්න ඕන. හරිද? එතකොට ඔන්න ඔහොම තැන් තැන් වලට ගිහිල්ලා ඔය හැම එකක්ම දාගන්න ඕන. අවශ්‍ය අනවශ්‍ය දේවල් ඔක්කොම දාගන්න ඕන. හරිද? ඔක්කොම දාගෙන ගිහිල්ලා ඔන්න ඔහොම දුවගෙන යද්දි පිටිපස්සෙන් එනිමි ෆයර් කරොත් උටත් හැරිලා ගහන්න ඕන. කිසි දෙයකට බය වෙන්න එපා. හරිද? ඔන්න ඔය වගේ ෆයර් කරොත් කිසි දෙයකට බය වෙන්න එපා. වෝල් එකක් ගහලා උටත් ගහන්න. උටත් ගහලා ඊට පස්සේ ඔයාට කිසි ප්‍රශ්නයක් නෑ. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ කෙලින්ම පීක් වලින් කැපිලා යන්න ඕන. අපි පීක් වලින් කැපිලා මැප් එකේ කොනටම හරි අවුලක් නෑ යන්න ඕන. හරිද? ගිහිල්ලා පීක් වල සිප් ලයින් එකක් තියෙනවනේ. සිප් ලයින් එකෙන් කෙලින්ම යන්න ඕන. සිප් ලයින් එකෙන් ගිහිල්ලා පීක් වල මේ සිප් ලයින් එකෙන් ඉන්නකෝ මං ගිහිල්ලා පෙන්නන්න සිප් ලයින් එකේ. ඔන්න ඔහොම යන්න ඕන. ඊට පස්සේ ගිහිල්ලා ඔය වගේ වේගෙන් යන්න ඕන. ගියාට පස්සේ අන්න අතන තියෙන ගෙදරට යන්න ඕන. ඔයාලා ඔන්න මේ වගේ රෂ් එකේ යන්න එපා. වෝල් එක හැංගි හැංගි යන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ ගේ ඇතුළට යන්න ඕන. මේ ගේ ඇතුළට ගිහිල්ලා ඔන්න ඔය උඩ තට්ටුවට යන්න ඕන. උඩ තට්ටුවට ගිහිල්ලා ඔන්න ඔය කාමරේ හැංගෙන්න ඕන. හරිද? ඔය කාමරේ හැංගිලා ඉන්න ඕන. ටොප් 10 අදිනකම් හැංගිලා ඉන්න ඕන. එතකොට ඔයාලගේ BR rank එක අප් කරගෙන තවත් විදිය. එහෙනම් ඔයාලා මේ ට්‍රික් එක යූස් කරලා බලන්න. අපි යන්න ට්‍රික් නම්බර් 2. ට්‍රික් නම්බර් 2 එකේ වෙන්නේ ගන්ස්. අපිට කැමති ගන් එකක් අරගෙන BR ගහන්න බෑ. ඒකට මම නම් ඔයාලට රෙකමන්ඩ් කරන්නේ මේ වුඩ්පෙකර් එකයි හය ෂොටිය. හය ෂොටියට චිප් තුනක් දාගත්තට පස්සේ එනිමින්ට ඇපත් නෑ. එහෙනම් ඔයාලා මේ ට්‍රික් එකත් යූස් කරලා බලන්න. අපි යන්නේ එහෙනම් ට්‍රික් නම්බර් 3. ට්‍රික් නම්බර් 3 එකේ වෙන්නේ ස්කිල්. අපිට කැමති ස්කිල් එකක් දාගෙන BR ගහන්න බෑ. BR ගහන වෙනම ස්කිල් තියෙනවා, CS ගහන වෙනම ස්කිල් තියෙනවා. ඔයාලා දැන් ස්කිල් ටික කියලා දෙන්න. පළවෙනියටම දාන්න ඕන ඇක්ටිව් ස්කිල් එකක් විදිහට තස්දියාව. තස්දියාව දැම්මට පස්සේ දෙවෙනි ස්කිල් එක දාන්න ඕන ඔතෝව. ඔතෝව දැම්මට පස්සේ තුන්වෙනි ස්කිල් එක දාන්න ඕන මාරෝව. ඊට පස්සේ හතරවෙනි ස්කිල් එක තමයි ලව්රව. මේ ස්කිල් ටික හරියට දාගත්තට පස්සේ ඔයාලට BR ගහන්න පට්ටම ලේසි. හරිද? ඊට පස්සේ පෙට් අර ලොඩවුට් එකට දාගන්න ඕන මිටි. ඊට පස්සේ ඔයාලට BR ගන්න පට්ටම ලේසි. එහෙනම් මේ ට්‍රික් එකත් යූස් කරලා බලන්න. එහෙනම් අද වීඩියෝ එකේ කතා කරන්නේ ඔච්චරයි. එහෙනම් ඔයාලත් මේ ට්‍රික් තුනම යූස් කරලා බලන්න. මේ ට්‍රික් තුන යූස් කරා කියන්නේ ඔයාලත් ඉක්මනටම BR master ගහ ගන්න පුළුවන්. එහෙනම් මං අදට ගෙනෙන්න මම 2.0 මම සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. මං ගෙනෙන්න ඔයාලා හැමෝටම goodbye. my.